වීඩියෝ එකට යන්න කලින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. ටාජ් මහල් යනු ඉන්දියාවේ අග්‍රාහි ඇති ඇත්දළ පාට කිරිගරුඩ සොහොන් ගෙයකි. මෝගල් අධිරාජ්‍යයා වන ෂා ජහාන් විසින් ඔහුගේ බිරිඳ මුම්ටාස් මහල් වෙනුවෙන් ඉදිකරන ලදී. මෝගල් ගෘහ නිර්මාණ ශිල්පයේ විශිෂ්ට කෘතියක් ලෙස සැලකෙන මේ ඉදිකිරීම් 1632 දී ආරම්භ වූ අතර, එය බොහෝ දුරට 1648 වන විට නිම කරන ලදී. වසර 22ක් ගත වූ අතර කම්කරුවන් 20,000ක් පමණ සම්බන්ධ විය. අද එය ආදරයේ සංකේතයක්, යුනෙස්කෝ ලෝක උරුම අඩවියක් සහ ලෝකයේ නව පුදුම හතෙන් එකකි.